ඉතින් මෙහෙම හයිජැක් කරාම එයාලා ගොඩක් වෙලාට කරන්නේ ඔයගේ channel එකේ නම සහ cover photo වෙනස් කරනවා ඊට පස්සේ ඒ crypto සම්බන්ධව හෝ නැත්නම් එයාලගේ මොකක් හරි content එක live දානවා ඉතින් මෙහෙම දැම්මට පස්සේ YouTube එකේ content එක delete කරගන්න එක YouTube තියෙන හොඳ නැති content එකක් කියලා ඒ වෙලම channel එකලා terminate කරන්න කටයුතු කරනවා මොකද එක strike එකක් expire වෙන්න දින 90ක් යනවා හරි තුනක් එක දිගට වැදුනොත් channel එක අනිවාර්යෙන් terminate ඒක strike එකක් දෙනවාද claim එකක් දෙනවාද කියලා decide කරන්නේ කවුද copyright owner තමයි ඒක සම්පූර්ණ හිතීදී දැන් appeal එකකදී එකපාර appeal කරන්න දෙන්නේ ගොඩක් කියලාට ඒතර ඒක දාන එක වැරදියට දැම්මොත් අපි නික ඔහේ අනේ දෙන්න කියලා දැම්මොත් දෙන්නේ නැහැ ඒක ඉංග්‍රීසි වලින් තමයි type කරන්න තෝරන්නේ ඉංග්‍රීසියෙන් type කරලා දාන්න ඕනේ විස්තරාත්මක අපිට නිකන් fake දැන් හිතන සමහර cases එකදී අපිට කියන්න බුණා නෑ මේකදී මේක explain වෙන්නේ කියලා කිව්වොත් සමහර කඩේ යාලා සිංහල තේරෙන්නේ නැහැ ඒතර වැරදියට අපි කියන දේ තේරුම් ගන්න පුළුවන් ඔයාලට පුළුවන් එකපාරක් YouTube එකට කියන්න මේ මම මෙහෙම content දාලා තියෙන ඔයාලා වැරදියට ඒක තේරුම් ගන්න තියෙන්නේ කියලා इटासी यूट्यूब टीम में हेकिंग रिव्यू कल बल एम ओयागते वरदर नेता ओया कंटेंट के वरदर नेता अला चैनल हो या कंटेंट देना देखिए सामान्य अब में सह उपरी में कुछ काले कई एक सॉल्व करा नहीं पड़ती चैनल का रिकवर कर मम पै दो हकते कर लगती है ना अरे एक गोडक में अपी देने विस्तर हरियट देना वाला ठीक है ना अपी दें सामान अपी यूट्यूब टीम में कंफ्यूज कर पट्टे फोन से रिकॉर्ड कर मार गेम एक हिंदो वागा डिवाइसेस ने हैं मे क्रान क्रमण हैं ये वाला निधास रे हेतु नहीं ओया YouTube चैनल का पटांगन अदासक्ति जन अतं दनटा मत करेगे नहीं अनवा मुकद्द ओया गे वैडी मा अवधाने फोकस के यमु करने चैनल के ग्रो करने को मद आदाय में वैडी करने को मद सब्सक्राइबर्स ला वैडी करने को मद मेहमत तमाय गोले वैडी पुरे हितने ओके वेर दिन है प्रश्न तमाय हितला बलंद अपि हितागंड बेरी विधियट चैनल के ताक्षणिक प्रश्न अदूना हैकुना चैनल का टर्मिनेट ना इलांग दवा से बला वीडियो का अक्ना इलांग दवा से बला चैनल के ओया गंड ने हितल बलांड ओया महान सिंह गुरु नग बुद्धियाक ओया के ड्रीम में का कोयागे ही ने आक एक पार्ट एहम प्रश्न क्या इला नैतिक उन्होंने कहमती ईद ए निशा तमाय किया ने प्रश्न वेनकम बलांगी ने नैतु प्रश्न बेरेंड ओया ए पिली बांधव एड्युकेट वेला इंडो ने चैनल का कोहमद मम आरक्षा कर गण एक आरक्षा कारी बम वेडिक रण कोम मेक गैन वाव एड्युकेट करान अदर सिंपल बुक्स चैनल गेन लिये लंकावे सुप्रसिद्ध प्रकट यूट्यूब चैनल से क्या ट्रैवल विथ वाइफ वस्ती संक दिने युकी नवरत्न वगे मे वगे सोशल मीडिया ब्रांड्स मैनेज करना इगोलांगे आरक्षाकारी भाव तरकर मे वे नगोलांट कंसल्ट करना प्रबोध लक्षा अदर सिंपल बुक्स चैनल इन क्या वा चैनल का करना ये चैनल के आरक्षाकारी भाव अड़कर गांड वा दनगन इंडोन हेमदयाकम क्रिएट के दनगन इंडोन हेमदयाकम सरलव अदापि प्रबोध गेम आहल बल हाई प्रबोध अभी अड़े पटक पाल प्रश्न प्रबोध दें चैनल लेकर करण हेमोम आसाई करांगनकोट हितागंड बेरीविधि प्रश्न काम अपिट उन्ना तेरे मुखद मेक दिन सल्यूशन उमला कल बल एन सब प्रबोध अभी बुलवा चैनल लेकर करगर एन पुलवा टेक्निकल प्रश्न वगे आनी प्रायोगिक आनी प्रश्न उना प्रश्न मार्ग मैं प्रधान वशन हतरक बाकी विविध प्रश्न है ना बट प्रधान वशे मैं हतरक फल यूट्यूब सिस्टम पुलवा बाक्स एक यानी पहुगे का मैं केस चैनल लगे नाम इनविजिबल ले खाट सर्च कराते चैनल लगे नाम पेन्न इतार ये वे बक्स विन पुलवा इट मतलब यूट्यूब वीडियो वरदी तेरूंगे हिंद विन पुलवा प्रश्न तीन इतन कंटेंट अपलोड करा पास अपलोड करना मोहती दिन यूट्यूब रिव्यू करना यूट्यूब एआई सिस्टम ऑटोमेटिकली प्रोसेसिंग समझे पेनदी यूट्यूब वरदी तेरू करना मेक तीन मिसअंडर्स्टांग अभी अपलोड करने के अला सिस्टम वैरदी तेरू करना हिंद अपे कंटेंट के अला डाउन करना समर के वैरदी तेरूंगा स्ट्राइक हिंद समर एवेलेबल चैनल टर्मिनेट पूरा अपे चैनल स्ट्राइक लगे पूरा इश्यूस इट से अपलोड करें कंटेंट हिंद इतना विनक वीडियो सर रीयूज कॉपीराइट्स वगैरह प्रश्न पूरा अत्र प्रश्न कहीं पे यूट्यूब कंटेंट क्रिएट करेंगे
ඔයගේ ප්‍රශ්න තියෙනවා කියලා දැනගෙන මේ platform එක පාවිච්චි කරන්නත් ඕනේ අනිවාර්යයෙන්. හරි. අපිට දැන් අපි ඉස්සරහට කතා කරමු මොනවද මේවට කරන්න ඕනේ කියලා. දැන් ලොකුම ප්‍රශ්නයක් තමයි මේ channel එක hack වෙන එක. අත hijack වෙනවා කියලා අපි කියනවා. ඒ වගේ hijack නොවී තියෙන්න මොකද්ද අපි කල් තියාම channel එකට කරන්න ඕනේ දේවල්. මම විශ්වාස කරන විදිහට අපේ channel කවදා හරි දවසක අපි අතින් වෙන වැරද්දක් හින්දා hijack වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අපි මම මුලවන්තන උත්සාහ කරන්නේ එහෙම නොවෙන්න. කට්ටිය එඩියුකේට් කරන්න ඒ කියන්නේ උදාහරණයකට අපේ channel එක secure කරගන්න කරන්න පුළුවන් දේවල් කතා කරොත් පළවෙනි දේ තමයි ශක්තිමත් password එකක් භාවිතා කරන එක. ගොඩක් අය අපි දකින password එක විදිහට භාවිතා කරන්නේ අපේ phone number එක ID number වගේ අර වෙන කෙනෙක්ට ලේසියෙන් guess කරන්න. කොහොමද ඒක powerful password එකක් දාන්න බටිප් එකක් තියෙනවද? ඒකට tips විදිහට කියන්න පුළුවන් දේවල් කිව්වොත් මේ capital simple අකුරු miss කරලා ඒතර number symbols වගේ දේවල් miss කරලා අපිට password එකක් දාන්න පුළුවන්. වට එහෙම password එක මතක තියාගන්න තමයි කියමුකෝ. एक दिन पासवर्ड मेनेजिंग सर्विसेस तीन समय फ्री पेड तीन एक सर्विस पावित करो तो पासवर्ड मेनेज कर लसंट इंस्टॉल पासवर्ड जनरेट कर पुलवाईटर अगर गूगल अकाउंट टू फैक्टर ऑथेंटिकेशन पास को एनेबल करना पुलवा इतनी वो टू फैक्टर ऑथेंटिकेशन पास को एनेबल करा खर हर पासवर्ड दिन एक एंटर करा वाट लगने को लगन बैग इतनी सिक्यूरिटी मेथड टू फैक्टर ऑथेंटिकेशन आप गूगल अकाउंट के उन्नरा कि ගොඩක් අය හිතන අපි සම්පූර්ණ සිකියුර් අපිට ආයි හැක් වෙන්නේ නැහැ කියලා. ඇත්තටම මෙහෙම එකක් නැහැ. මොකද සමහරක් වෙලාවට අපිම ඔෆිෂියල් නොවන ක්‍රමවලට විවිධ සොෆ්ට්වෙයාර්ස් විවිධ දේවල් ඩවුන්ලෝඩ් කරලා අපේ කම්පියුටරේ තියන් ඉන්නවා. ඉතින් මෙහෙම දෙයක් හින්දා සමහර වෙලාවට අපේ වෙබ් බ්‍රවුසරේට ඒ සොෆ්ට්වෙයාර්ස් වලින් ඇටැක් එකක්, එහෙම නැත්නම් ඒ වෛරස් වලින් ඇටැක් එකක් වෙන්න පුළුවන්. ඉතින් මෙහෙම වුණොත් ඔයාලා දා තියෙන 2 factor authentication codes, strong password කිසි දෙයක් අදාළ නැහැ හැකර්ස්ලාට. ඔයාගේ channel එකේ තියෙන email password එක ලේසියෙන් ගන්න පුළුවන්. එහෙම ගන්න email password අරගෙන එයාලගේ විස්තර recovery option ඉදිරියට දාලා ඔයාගේ channel එක ලේසියෙන් hijack කරන්න පුළුවන්. ඉතින් මෙහෙම hijack කරාම එයාලා ගොඩක් වෙලාට කරන්නේ ඔයාගේ channel එකේ නම සහ cover photos වෙනස් කරනවා. ඊට පස්සේ ඒ crypto සම්බන්ධව හෝ නැත්නම් එයාලගේ මොකක් හරි content එක live දානවා. ඉතින් මෙහෙම දැම්මට පස්සේ YouTube එකේ content එක delete කරගන්න එක YouTube තියෙන හොඳ නැති content එකක් කියලා එවලම channel එකලා terminate කරන කටයුතු කරනවා. ඒ වගේ දේවල් මේ hijack හිඳ වෙන්න පුළුවන්. දැන් ඔතන කිව්ව ප්‍රබෝධ දැන් අර අපි 2 factor authentication එක on කරත් මේක වෙන්න පුළුවන්. කරන්න පුළුවන් කියන එක. අපි කරන පොඩි පොඩි අඩුපාඩු හිඳ. ඒකට අපිට මේ අඩුපාඩු අඩු කරගන්න මොනවද කරන්න පුළුවන්? අපිට මුලින්ම software පැත්ත ගැන කතා කරලා ගොඩක් අය ඔය unofficial විදිහට software download කරනවානේ. ඒකට මම recommend කරන්නේ පුළුවන් නම් official විදිහට ඒ දේවල් ගන්න. එහෙම නැත්නම් ඔයාලට paid ඒවා වෙනුවට free version තියෙනවා. අද වෙද්දී අන්තර්ජාලේ පොඩ්ඩක් හොයලා බලුවොත් හොඳ එකක් තෝරගන්න පුළුවන්. free වුණාට safe ඒවා තියෙනවා. free වුණාට safe ඒවා තියෙනවා. හරි. open source එහෙම ඉතාමත් හොඳ ඒවා තියෙනවා. පොඩ්ඩක් අර පොඩි research එක තමයි ඒකට ඇත්තම ඕනේ. එහෙම කරොත් ඔයාගේ වැඩවලට ගැළපෙනම software සමහරක් වෙලාවට තෝරගන්න පුළුවන්. ඊට අමතරව සමහරක් වෙලාවට ඔයාලට email send පටන් ගනි මේ මෙහෙම promotion එකක් තියෙනවා. අපි මෙහෙම ඔයාලට sponsor කරන ඩොලර් 1000ක් දෙන්න. මේ මෙන්න මේක download කරලා මින් ගන්න review එකක් කරන්න වගේ මේ sponsor email send පුළුවන්. එහෙමයක් ආවම පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න මේක ඇත්තම එකක්ද ඇත්තම ඊමේල් එකද ඒතොර එක ඩවුන්ලෝඩ් කරන කෙනා සැලකිලිමත් වෙන්න ඕනේ ඒතොර ඊළඟ තමයි දැන් මේ දැන් හැක් වෙන එක හරි ඒතොර ඊට පස්සේ channel එක terminate වෙනවා කියලා අපි කියන මොකද්ද මේ terminate වෙන්නේ ඇයි එහෙම වෙන්නේ channel එක terminate වෙන්නේ एक अतन क्रियेटर के अतिया वरदी हिंदा देवल विन आप अपलोड कंटेंट मत उदाहरण आप बेह यूट्यूब बेगट विशेष पोड़ी लाइट पहाड़ देना देवल त्रस्तवादी क्रिया इट वैसे स्पैम इतने वर्ड बेह ऑडियंस मोखर स्पैम मैं प्रमोट करते अलवनी हेच स्पीच ये देवल कर बेह यूट्यूब बेतल हिंदा वाट स्ट्रैक् तुनक लगता कॉपीराइट रूल्स කොපෙන් රූල් එක සරලව කියන්නේ වට බහ වෙන කෙනෙක්ගේ කන්ටෙන්ට් එකක් අපේ වගේ පාවිච්චි කරන යාගේ අවස්ථරයකින් තොරව එහෙන් පාවිච්චි කරොත් යාගෙන් වට කොපිරයිට් ස්ට්‍රයික් එක ලැබුණොත් කොපිරයිට් ඕන වට කොපිරයිට් ස්ට්‍රයික් කරොත් ඒ වගේ ස්ට්‍රයික් තුනක් දින 90ක් ඇතුළත අපේ channel එකට ලැබුණොත් අපේ channel එකට terminate කරනවා තුනක් ලැබෙන්න තුනක් දින 90ක් තුන ලැබෙන්න ඕන හරි එකක් වැදුණොත් ගොඩක් වෙලාවට මේ channel එක reach අඩු වෙනා වගේ දේවල් වෙන්නත් පුළුවන් හරි එහෙම නැත්නම් තුනක් වැදුණොත් down නැහැ ඒතරද කොපිරයිට් ගැන කතා කරපු නිසා දැන් අර සමහර දේවල් දිනවා මේ කොපිරයිට් එක වදිනා හැබැයි channel එකට ඒක ලොකෝ බලපාන්නේ නැහැ කියලා තේනවනේ. ඒ copyright claims. Claims. Copyright claims. ඒක වෙනස පොඩ්ඩක් පැහැදිලි කරන්න. Yeah, copyright claims කියන්නේ ඒකෙන් channel එකට effect එකක් නැහැ. හැබැයි ඔයාගේ video එකට revenue එක අදාල copyright owner යනවා. දැන් හිතන්න මම ගොඩක් music artist ලත් එක්ක වැඩ කරන කෙනෙක්. ඒතර මගේ artist කෙනෙක් සින්දක් ඔයා පාවිච්චි කරොත් අපිව register කරලා තියෙන හින්දා content ID විදියට ඔයා ඒක පාවිච්චි කරගෙන YouTube system එකෙන් අඳුර ගන්නවා. එහම අඳුර ගත්තා පස්සේ අපි set කරලා තියෙන මේ videos claim වෙන්න කියලා.
එතකොට ඒක රෙවෙනියු එකක් දාලා ආටිස්ට් ඔය කොපිරයිට් ඕනට යනවා. ඔයාගේ channel එකේ දැම්මම කොටසක් යට යනවා. ඔව් රෙවෙනියු එකේ කොටසක් හෝ සම්පූර්ණ කොටස අපි ගන්නවා. ඔයාගේ channel එකේ වීඩියෝ එක තියන්න පුළුවන්. හරි. හැබැයි ස්ට්‍රයික් එකක් කියන්නේ කොපිරයිට් ඕන කැමති නැත්නම් එයාගේ සින්දුව හෝ එයාගේ content එක වෙනයි දානවට එයාට පුළුවන් ඒවිල ස්ට්‍රයික් කරන්න. එතකොට ඔයා ඒක අනවශ්‍යයෙන් භාවිතා කරලා දින අහන්න නැතුව. එතකොට ඒකට ස්ට්‍රයික් එක YouTube එකෙන් දෙනවා. ඒක ඒ වගේ ස්ට්‍රයික් 3ක් දින 90ක් අතරත ලැබුණොත්. මොකද ඒක ස්ට්‍රයික් එකක් expire වෙන්න දින 90ක් යනවා. හරි. 3ක් එක දිගට වැදුනොත් channel එක අනිවාර්යෙන් terminate. ඒක ස්ට්‍රයික් එකක් දෙනවාද claim එකක් දෙනවාද කියලා decide කරන්නේ කවුද? Copyright owner. Copyright owner තමයි ඒක සම්පූර්ණ වෙයි තියෙන්නේ. දැන් අපි එතකොට දැන් අපිට අවසරයක් ගන්නවා නම් කොහොමද අපිට ඒක කරන්න පුළුවන්? අවසරයක් ගන්න නම් ලේසිම දේ corporate owner ඇත්තම contact කරගන්න එක. මොකද එයාට තමයි සම්පූර්ණ control එක තියෙන තමන්ගේ content එක වෙනයිට පාවිච්චි කරන්න දෙනවාද? දෙනවා නම් මොනවායිටද දෙන්නේ? ඒ දේවල් සම්පූර්ණ control කරන්න පුළුවන් corporate owner ට. හිතන්න ඔයාගේ channel එක corporate claim එකක් වැදුනත් corporate owner කැමති නම් ඔයාගේ video එක corporate claim එක අයින් කරලා දෙන්නත් පුළුවන්. හරි හරි. ඒක සම්පූර්ණ corporate owner කැමැත්ත තමයි. හරි හරි. ඒතර දැන් hack එකක් නැත්නම් terminate එකක් ගුණා. දැන් වෙලා ඉවරයි. මොකක්ද අපි කරන්න ඕනේ channel එකයි දිගාරයි විදියට? Yes. ඔතන මුලින්ම කතා කරොත් channel එක terminate වෙන එක ගැන තමන්ගාතේ ඇත්තටම වැරද්දක් තියෙනවා නම් ඉතින් නෝ අය කතා කරන්න දෙන්නේ ඔයා වැරද්දක් කරලා තියෙන එකට දින දඩුවම දීලා තියෙන YouTube එකේ. හරි. එහෙම නැතුව හිතන YouTube එකේ වැරදියට තේරුම් ගන්න ඔය content එක. ඔයා දාපු දේ මේ මන් දාපු එක නෙමෙයි මන් ඇත්ත හොඳ content එකක් දාලා තියෙනවා but YouTube එක වැරදියට තේරුම් ගන්න down වුණා කිව්වොත් ඔයාට එන option එක appeal කරන්න. ඔයාට පුළුවන් එකපාරක් YouTube එකට කියන්න මේ මන් මෙහෙම content එක දාලා තියෙනවා ඔයාලා වැරදියට ඒක තේරුම් ගන්න තියෙන්නේ කියලා. ඊට පස්සේ YouTube team එකකින් ඒක review කරලා බලලා ඇත්තටම ඔයාගේ වැරද්දක් නැත්තම් ඔය content එක වැරද්දක් නැත්තම් එයාලා ආයෙ channel එක හෝ ඔයාගේ content එක දෙනවා. එතකොට channel terminate වුණා තයි මේ restore කරනවා එයාලා. හරි. එහෙම නැතුව හිතන්න hijack වෙලා හෝ hack වීමකින් මොකක් හරි විදිහකින් ඔයාගේ channel එක නැතුණා කියලා. එහෙම වුණොත් ඔයාටත් ඒ restore කරගන්න පුළුවන්. මොකද එතනදී ඔයාගේ අතේ වැරද්දක් නැහැ. හරි. එතනදී කරන්න තියෙන දේවල් කිව්වොත් hack වීමකදී ඔයාට පුළුවන් YouTube creator support එකට කතා කරන්න. කොයිද ඒක අපි කොහෙන්ද ඒක log වෙන්නේ? Creator support එකට access තියෙනවා හැම YPB එක connect එක يعني YouTube සරලක YouTube monetization on හැම channel එකකම වගේ YouTube creator support එකට access තියෙනවා. හරි. එතනින් ගිහලා ඔයාට පුළුවන් මෙහෙම ප්‍රශ්න තියෙනවා මේකට උදව් කරන්න පුළුවන්. ඔය chat කරන්න පුළුවන් live version කෙනෙක් ඉන්න. ඒතර එයාලා සමන කඩ වගේ විස්තර ටිකක් අහන verify කරගන්න ඇත්තටම මේ වාද කියලා. ඊට පස්සේ එයාලගේ team එකකට දාලා එයාලා සම්පූර්ණ process එක බලලා ඒක ඇත්ත නැත්ත හොයලා බලලා එයාලා channel එක restore කරලා දෙනවා. එහෙම නැත්නම් තව forms තියෙන සමහරක් ඒවා public available වලට Google search කරලා හොයාගන්න පුළුවන්. ඒ වගේ දේවල් වලින් appeal කරලා ඔයාලට channel එක recover කරගන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්නයක් වුණොත් එනිම YouTube support එක ඉන්න. හිතන්න ඔයාට YouTube monetize enable ඒ කියන්නේ YPB enable channel එකක් නැහැ කියලා. එහෙනම් ඔයාට පුළුවන් ලේසියෙන්ම tweet එකට ගිහිල්ලා tweet එකේ තියෙන team YouTube කියලා tweet account එක. ඒක tag කරලා ඒක mention කරලා ඔයාලට කියන ඔයාගේ ප්‍රශ්න ලියලා දාන්න පුළුවන්. එතකොට එයාලා ඇවිල්ලා එකට reply කරන අනිවාර්යයි. මම ඒක හැමදාම බලලා තියෙන එයාලා එයා tag කරලා තියෙන එක මොන ප්‍රශ්නද ඇහුවත් එයාලා reply කරලා තියෙනවා. ඉතින් hijack වෙන වලදී එයාලා එතනදී ready උදව් කරන්න. එතන ඊහට ඊළඟට ගන්න ඕනි step එක එයාලා කියනවා. හරි එතන මොකක් හරි කරගන්න බැරි වුණොත් තමයි ඔය වගේ කෙනෙක්ට අපි reach කරන්න ඕනේ. Yes මම කරන්නේ දැන් මට personal experience තියෙනනේ ගොඩක්. දැන් appeal එකකදී එකපාර appeal කරන්න දෙන්නේ ගොඩක් යාට. ඒතර ඒක දාන එක වැරදියට දැම්මොත් අපි නික ඔහේ අනේ දෙන්න කියලා දැම්මොත් දෙන්නේ නැහැ. ඒක ඉංග්‍රීසි වලින් තමයි type කරන්න තෝරන්නේ. ඉංග්‍රීසියෙන් type කරලා දාන්න ඕනේ විස්තරාත්මක අපිට නිකන් fake දැන් හිතන සමහර cases එකදී අපි අපිට කියන්න බුණා නෑ මේකෙදි මේක explain වෙන්නේ කියලා කිව්වොත් සමහර කඩ යාට සිංහල තේරෙන්නේ නැහැ. ඒතර වැරදියට අපි කියන දේ තේරුම් ගන්න පුළුවන්. එතකොට අපි ඒක හරියට පැහැදිලි explain කරලා දැම්මොත් දෙනවා ඉතින් මම මට තියෙන එක්ස්පීරියන්ස් එක මම කරන්නේ හැම පහුගිය දවසක මට ප්‍රශ්නයක් කියලා තිබ්බා මගේ ක්ලයන්ට් කෙනෙක්ට එයාගේ කන්ටෙන්ට් එක එකපාරට අප්ලෝඩ් කරලා පැය කිහිපයකින් YouTube එකකින් ස්ට්‍රයික් කරා කියලා මට එයා කිව්වා. ඊට පස්සේ ඒකට ඇපීල් එකකුත් දාලා ඒත් ඇපීල් එකත් රිජෙක්ටඩ්. ඊට පස්සේ මම මේ කන්ටෙන්ට් එක මංගාට අරන් බලද්දී මේකේ කන්ටෙන්ට් කිසිම හැම තේරෙන අපිට තේරෙන අවුලක් තිබෙන්නේ නැහැ සාමාන්‍ය এডুকেටඩ් වීඩියෝ එකක්. මේ ඊට පස්සේ මම මේකනේ හොයලා බලුවට පස්සේ මේ අපිට තියෙන කනෙක්ෂන් හරහා අපිට තියෙන සමහර ෆෝම්ස් තියෙනවා නිකන් අපේ පැත්තෙන් අපිට රික්වෙස්ට් කරන්න පුළුවන්. ඒ විදිහට මම පැහැදිලි කරලා ලිව්වා මේකේ මෙහෙම ප්‍රශ්නයක් නැහැ. මේක කියන්නේ මෙන්න මේ දේ කියලා පැහැදිලිව ලිව්වට පස්සේ එයාලා ඒ කන්ටෙන්ට් එක දවස් දෙකකින් වගේ ආයි අපිට දීලා තිබ්බා. හරි. අර ඒ වගේ දේවල් තියෙනවා ඒකෙන්ද මගේ මම ගොඩක් වැඩ කරන මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකත් එක්ක එකතු කළා. ඒකෝ මෙතන කියන්නේ ඇවිල්ලා වෙච්ච ප්‍රශ්නේ පැහැදිලිව අපිට කියන්න පුළුවන් වෙනවා. කියන්න පුළුවන් නම් එච්චරයි. ඒ කියන්නේ වාටත් ක්‍රියේටර් සපෝර්ට් එකට ඇක්සස් තියෙනවා. වාටත් ගේමක් ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අවම සහ උපරිම කොච්චර කාලයක් ඇයිද ඒක සෝල්ව් කරන්නේ මේ පැත්තෙන් channel එක recover කරන එක මම නිකන් පැය 12ක් විතර වගේ කරලා තියෙනවා. හරි. ඒක ගොඩක්ම අපි දෙන විස්තර හරියට දෙනවා නะ. හරි. ඒ කියන්නේ අපි දැන් සමහර කරලා අපි YouTube team එක confuse කරන්න නැත්තම් පට්ටලේසි. සරලවගේ. confuse කරන්න. අපි අතරේ මේ කියන විදිය අනුව තමයි මේක තියෙන්නේ. දැන් මගේ නම් ඒකට වෙන system එකක් තියෙනවා. මම දන්නවා මොකක්ද ඊළඟට එන email එක ඒකට යන්න ඕනේ මොකක්ද කියලා මම හදාගෙන තියෙන template එකක්. හරි. මේ but ඔයාලට හරියට විස්තර ටික කියන්න පුළුවන් නම් ඔයාලට channel එක කොහොමද recover කරන්න පුළුවන්.
අනිත් එක දැන් කිහිප දෙනෙක් එකතු වෙලා channel එකක් කරනකොට අර අපි තියෙනවානේ owner manager ඒ වගේ දෙන්න පුළුවන් අවස්ථා තියෙනවානේ. ඒක දෙද්දී අපි කොහොමද අපි හිතන්නේ හැමෝටම ownership එක දෙනවා නැත්නම් manager එක්කෙනෙක්ට ownership එක දෙනවාද මොකද අර අර security එක maintain කරන්න. මොකද්ද ඔයාගේ advice එක? ඔතනදී primary owner email එක තමයි channel එකේ සම්පූර්ණ access තියෙන එක තමයි channel එකේ email විදිහට email එක පටන් ගන්න දාපු email එක. ඔව් පටන් ගන්න channel එක create කරපු email එක. අපිට ඕන ඒක පස්සේ කාලෙක transfer කරන්න පුළුවන් වෙන email එකකට. හරි. ඊට පස්සේ ඔයාට ඕන වෙන කෙනෙක් ඇඩ් කරන්න. හිතන්න ඔයාගේ team member කෙනෙක්ව ඔයාට පුළුවන් එයා manage ඉදිරියට ඇඩ් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ හිතන්න වෙන කවුරු හරි ටිකක් ඔයාට ළඟම විශ්වාසවන්ත කෙනෙක්ව ඕන විදිහට ඇඩ් කරන්න පුළුවන්. ඔතනදී තියෙන වෙනස තමයි හිතන්න primary owner තමයි සම්පූර්ණ access එක තියෙන්නේ. හරි. ඊට අමතර ඕනට පුළුවන් තව managers ට ඇඩ් කරන්න ඉන්න අය වයින් කරන්න. manager ට පුළුවන් channel එක manage කරන්න. එච්චරයි. මේ වෙන ඉන්න අයවත් අවුලෙන් කට් ඇඩ් කරන්නත් බෑ. හරි. එතකොට ඔව තමයි permission levels මේ හැමතිස්සෙම අර ප්‍රයිමරි ඊමේල් එක ඒ කියන්නේ ප්‍රයිමරි අපේ YouTube channel තියෙන ඊමේල් එක ෆුල් සිකියව කරන්න අපි කටයුතු කරන්න ඕනේ. මොකද මැනේජ් ඊමේල් එකක් බැරි වෙලා හරි ප්‍රශ්නයක් වුණොත් ඒක අපිට මැනේජර් යා විදිහට අයින් කරලා channel එක පොඩ්ඩක් සේෆ්ටි පැත්තට ගන්න පුළුවන්. හරි. හැබැයි ප්‍රයිමරි ඕන ඊමේල් එකක් තුනත් අපිට process එකක් තියෙනවා අයන්න. ඒ ඕනගේ පැත්තට ඒක වුණත් එතකොට ප්‍රශ්නයක් තියෙනවද? ඕන ඕනත් අවුලන්නේ. එතකොට ප්‍රශ්නේ නේද? ප්‍රයිමරි ඕන තමයි මෙතන වටිනම කෙනා. එයා තමයි සේෆ් එකේම ඉන්න ඕනේ කෙනා. ගොඩක් ලාට අපි කරන්නේ දැන් අපේ ක්‍රියේටර්ස්ලාගේ මම කරලා තියෙන්නේ පබ්ලික් යාලා බිස්නස් හෙඩ් වලට එක ඊමේල් එක පබ්ලික් කරනවා ඊට අමතර ප්‍රයිමරි ඕනේ මේල් එක කවුරුත් දන්නේ නැති එකක් අපි දාලා ඒක ෆුල් සිකියව කරලා තියෙන්නේ එතකොට ක්‍රියේටර් ඉන්නෙත් මැනේජර් මේල් එකකින් එයාගේ ඩේලි යූස් කරන කම්පියුටර් පාවිච්චි කරන එයාගේ මැනේජර් ඉන්න ඊමේල් එකකින් ප්‍රයිමරි ඊමේල් එක ලොග් ඉන් මොකක් හරි අත්‍යවශ්‍ය කාරණාවක් තිබ්බොත් විතරයි හරි එතකොට බැරි වෙලා හරි අපේ කම්පියුටර් ඇටැක් එකක් ආවගේ මොකක් හරි ඔය වෛරස් හරි එන ඉතින් මේ හැක් වුණත් අර මැනේජර් ඊමේල් එකනේ හැක් වෙන්නේ එතකොට අපිට අපේ අතේ ලොකෝ කන්ට්‍රෝල් එකක් තියෙනවා තාම අපිට ප්‍රයිමරි ඕනේ මේල් එකේ ලොග් කරලා අර මැනේජර් වයින් කරන්න පුළුවන්. channel එක secure මට්ටමට ඉක්මනට ගන්න පුළුවන්. හරි දැන් මේක බලාගින්න කෙනෙක්ගේ ප්‍රයිමරි ඕනේ එකට දාලා දෙන ඊමේල් එක තමයි ඒගොල්ලෝ එදිනෙදා වැඩ කරන්න පාවිච්චි කරන්නේ. ඒක වෙනස් කරන්න පුළුවන්ද කියලා. ඒක වෙනස් කරන්න පුළුවන්. දැන් එතකොට මේ වැරදිලා වීඩියෝ එකක් delete වුණා. මෙහායි ගොඩක් අය ආට ඇවිල්ලා ඇති. එතකොට අපි මොකද්ද කරන්න ඕනේ? යා වීඩියෝ delete වුණත් සාමාන්‍ය delete වුණාට අපේ පැත්තෙන් YouTube එකේ content එක පෙන්වන්නේ නැහැ. ඒත් YouTube ලා ගාව ඒ වීඩියෝ එක තියෙනවා. අපිට ඕන අර විදිහට ක්‍රියේටර් සපෝට් එකට වඩා ඇක්සස් තියනවනම් එතනින් ගිහිල්ලා කිව්වම මේ මගේ මෙන්න මේ වීඩියෝ එක වැරදි දීපුණා ඩිලීට් වුණා ඒක දෙන්න කිව්වට පස්සේ යාලේ ඒක ප්‍රොසස් කරනවා ප්‍රොසස් කරලා මේ යාලේ පැත්තෙන් රීස්ටෝර් කරන්න පුළුවන් මට්ටමක් තියෙනවා අනිවාර්යෙන්ම යාලා channel එක රීස්ටෝර් කරලා දෙනවා දැන් මම පහුගිය කාලේ එහෙම නිකන් ඩිලීට් කරලා අවුරුද්දක් දෙකක් ගිහම කන්ටෙන්ට් පාව මට රීස්ටෝර් කරන්න පුළුවන් වෙලා තියෙනවා ඉතින් ක්‍රියේටර් සපෝට් එකට කතා කරලා වැඩේ කරගන්න පුළුවන් ඇතතර හරි වැදගත් ප්‍රශ්න ප්‍රබල දැන් අර channel එක කරනකොට ගොඩක් කට්ටිය දැන් ගොඩක් අයගේ මේක තියෙන මේක ලැබෙන ඉන්කම් එකත් බලපානවානේ එතකොට අර හිටපු ගමන් අපේ YouTube එකෙන් එක එක අප්ඩේට්ස් එනවා ටැක්ස් එක මේ වෙනස් කරා එක එක දේවල් අලුත් අප්ඩේට් කරා එතකොට ඒගොල්ල අපිට ඊමේල් සේවනවා මේක පුරවලා ඩොකියුමන්ට් එක ගෙවන්න යව නැත්නම් ඔයගොල්ලන් ඉන්කම් එක මෙච්චරක් 100ට මෙච්චරක් කපනවා එතකොට මොකද්ද මේ ක්‍රියේටර්ස්ලා විදිහට අපි මේක ගැන දැනගෙන ඉන්නොද්දි ඔව් සාමාන්‍යයෙන් YouTube මොකක් ලොකු චේන්ජස් එකක් වෙනවා නම් අනිවාර්යයෙන්ම වඩ ඊමේල් කරලා යාලා කියනවා ඒ වගේ පහුගිය කාලේදී චේන්ජ් එකක් කරා යාලා මොනිටරයිසේෂන් පැත්තේ තියෙන රූල්ස් කිහිපයක් චේන්ජ් කරා ඊට අමතර ඊට කලින් මොනිටරයිසේෂන් පැත්තේ ඔය මේ ටැක්ස් ෆෝම් ෆිල් කරන්න කියලා කතන්දරයක් ඇවිල්ලා හැමෝටම ටැක්ස් ෆෝම් ෆිල් කරන එක අනිවාර්ය කරලා තියෙනවා එම් ටැක්ස් ෆෝම් ෆිල් කරේ නැත්නම් සමහරකට වගේ ටැක්ස් එක 130ක් විතර කපන්නත් පුළුවන් ඒකට හොඳම දේ එහෙම මොකක් හරි ඊමේල් එකක් ආවත් අනිවාර්ය අපි එක පොඩ්ඩක් බලන්න හැබැයි ඒක චෙක් කරලා බලන්න මොකද පහුගිය කාලේ වුණා මේ YouTube blog මේ ඔෆිෂියල් ඊමේල් එකකින් ෆිෂින් මේල්ස් ඇවිල්ලා රයිට් මේ ඒ වගේ කේසුත් වෙනවා දැන් අපි අඳුරගන්නේ කොහමද ඒක ඒක පොඩ්ඩක් මේල් එක අපි බැලුවොත් එනවා දැන් අපිට මේ ළඟදී වෙච්ච කේස් එකේදී YouTube no reply at youtube.com කියන ඔෆිෂියල් මේල් එකක් ඒක ඊමේල් එකේ තියෙන YouTube rules නස් කරලා තියෙනවා ඒ rules කන දැනගන්න මෙන්න මේ link එකේ තියෙන එක download කරන්න කියලා. ඒතකොට ඒ download කරන එක සාමාන්‍ය YouTube එකෙන් කවදාවත් එහෙම කියන්නේ නැහැ. YouTube එකේ මොකක් හරි වැඩ කියන්න ඕන නම් වඩ ඊමේල් එක එවනවා. එයා reference කරන්න කියන මෙන්න මේ site එක. download කරන්න එම කියන්නේ නැහැ. download කරන්න කොයි වෙලාවක සාමාන්‍යයෙන් කියන අඩුයි ඒක නේ. යාලගේ official site එකට තමයි තව අපිව forward කරන්නේ. මේ ඉතාරේ ඒ වගේ දේවල් ගැන සැලකිලිමින් ඉන්න ඕනේ. ඒ කොහොමවත් ඔයාලට YouTube සම්බන්ධ news එකක් නම් අනිවාර්යෙන් email එකකින් දැනගන්න පුළුවන්. එතනදී කියලා දෙනවා ඔයාලට මොකද්ද කරන්න ඕනේ. ඔයා tax form fill කරේ නැත්නම් මොකද්ද වෙන්නේ? සමහරවල් monetization පාව අයින් කරනවා. මේ ඉතින් ඒ දේවල් ගැන ඇත්තටම දැනවත් ඉන්න ඕනේ. මොකද කාලෙන් කාලේ යන changes කරනවා. අද තියෙන එක නෙමෙයි අපි අදා කතා කරන එක නෙමෙයි හෙට තියෙන්නේ. එහෙම දේවල් වෙන්න පුළුවන් YouTube සහ මොන social media හැමතැනම ඒ වගේ දේවල් එනවා. හරි. ඊළඟට දැන් ඔය monetization on කරන්න යනකොට. දැන් ඔක්කොම හරි 4000ත් හරි 1000ත් හරි ඔක්කොම හරි monetization on කරන්න යනකොට ඔයා මොනාලි දන්නවද මේ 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 වැරදි මිනිසු කරනවා මේ ටිකට අවධානය දෙන්න කියලා මොන හරි දෙයක් ඇහුවොත් මොනවද කියන්නේ ඔව් ඔයාලා දැන් channel එක monetization watch hours 4000යි subscribers 10යි complete වුණාට පස්සේ adsense account එක connect කරලා ඒ තරම් process එකක් තියෙනවනේ එතනදී සමහර කයි කරන වැරද්ද තමයි අපි ඒකට address එක දාද්දි
අපිට බෑ ඇඩ්සන්ස් දෙක account දෙක manage කරන්න. ඒ කියන්නේ එකම ඇඩ්සන්ස් account එකට channel කිහිපයක් link කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාලට channel 3ක් තියෙනවා නම් channel 3ම එකම ඇඩ්සන්ස් එකේ තියෙන්න පුළුවන්. හරි. හැබැයි ඇඩ්සන්ස් 3 මේ channel 3ට ඇඩ්සන්ස් account වෙන වෙනම 3ක් හදලා වාගේ එක ගෙදර address එකට තියාගන්න බෑ. හරි. එතකොට එහෙම කරොත් YouTube එකෙන් අහනවා මේ මෙහෙම මේ address එකට තවත් ඇඩ්සන්ස් account හැදිලා තියෙනවා. ඒවා ක්ලෝස් කරන්න කියලා කියනවා. එතකම ඔයාලට channel එක monetize කරන්න සමහර කාලය යලා දෙන්නේ නැහැ. ඉතින් අර ඒක තමයි මට එන ගොඩක්ම කේස් එකක් විදිහට තියෙන්නේ ඊට අමතර අපි දාන කන්ටෙන්ට් හිතන්න අපේ watch hours 4000 සම්පූර්ණවත් වැඩක් නැහැ අපි දාලා තියෙන විනායක කන්ටෙන්ට් නම් ඔය එතකොට රීයූස් කන්ටෙන්ට් ඉෂුව එක එනවා එතකොට මොනටයිස් කරන්න බැරෙනවා අපි එච්චරකල් හිතන්න යා මොනටයිස් කරන් බලන් channel එකක් කරා නම් යාට තේරුම නැති නගේ කාලෙම අපරාධය ඉතින් ඒක හින්දා පුළුවන් තරම් අර ඕගනික් කන්ටෙන්ට් දාන්න YouTube කන්ට්‍රි වලට එහෙම ශ්‍රී ලංකාව දාන්න පුළුවන් නේද කන්ට්‍රි වලට දැන් පුළුවන් ඒ පහුගිය කාලෙම බැරි කමක් තිබ්බා අර පොඩි හොර ක්‍රේමයක් තියලා දැන් අද වෙදි පුළුවන් ඔය විශේෂ විදිහට ගන්න සේරම ඇත්ත විස්තර ෆිල් කරන්න හැමතැනම ඊළඟ තමයි දැන් තව වැරද්දක් තමයි අපි අර YouTube එකක් වීඩියෝ එකක් දාපු ගමන් ඒ ලින්ක් එක අරගෙන එහෙම ගෙඩිබිටින් අපි අනි සෝෂල් මීඩියා Facebook එකේ එහෙම දානවා. එතකොට රීච් වෙන්නේ නැහැ කියලා කියන. මොකද්ද ඔයාලට දෙන්න පුළුවන් ඇඩ්වයිස් එකකට? ඒකට මගේ personal අත්දැකීම් වලින් උත්තරයක් දුන්නොත් සාමාන්‍ය Facebook එකෙත් දැන් මේ වෙදි Facebook watch වගේ දේවල් තියෙනවා. ක්‍රියේටර්ස්ලාට ඒ වලින් monetize කරන්නත් පුළුවන්. ඉතින් දැන් Facebook එකේ මට personal feel වෙන විදිහට Facebook එකෙන් කැමති නැහැ audience එක YouTube එකට යවන්න. මොකද එතකොට එයාලගේ audience එකනේ Facebook ඉන්න audience එක YouTube එකට යනවානේ. ඉතින් ඒක හින්දා යාලා බලන්න පුළුවන් තරම් Facebook එක ඇතුළෙම තමන්ගේ audience තියාගන්න. ඒක හින්දා YouTube links සහ සමහරක් links ගොඩක් අපි දැම්මම ඇච්ච reach වෙන බලා ගන්න අමාරුයි. ඉතින් ඕක තමයි එතන technical part එක. හැබැයි මේක කොහෙවත් official යාලා කියලා නැහැ. යාලා මේ YouTube link reach කරන්නේ නැහැ කියලා නම්. හරි. එතකොට අපිට මොනවද ඒකට කරන්න පුළුවන්? එතකොට ඒක promote කරන්න තෝරන්නේ. ඒකට කරන්න පුළුවන් දැනට ගොඩක් අය කරන දෙයක් කිව්වොත් අපි පොඩි video කරන අපේ YouTube video එකෙන් තප්පර 20ක වගේ video එකක් අරගෙන Facebook දාලා ඒක අපේ YouTube link එකේ comment එකක් විතර දාන. අර ඔය වගේ එතකොට ඒක ප්‍රශ්නයක් comment එකක් දාන එක අවුලක් නැහැ ලොකු. ලොකු වල නැහැ මොකද ඒතර YouTube අර පෙන්නනවා මේ පළවෙනි කමෙන්ට් එකේ දාලා අපේ කමෙන්ට් එකේ පෙන්නනවානේ. හරි. ඉතින් ඒක ලොකු විශ්ව ගන්න නැහැ. ඒත් ඉතින් අර average පෙළ රීච් නැහැ. ඇත්තටම අඩි මම ඒකට කරන්නේ දැන්. ඔයාගේ සල් YouTuber කෙනෙක් වෙන එකම නෙමෙයි නම් අරමුණ. ඔයාගේ අරමුණ content creator කෙනෙක් විදිහට grow වෙන්න නම් ඔයාලා ඔය YouTube හදලා video එකම Facebook දාන්න. Instagram දාන්න. TikTok දාන්න. ඒතර content creator කෙනෙක් විදිහට ඔයාගේ මේ අනන්‍යතාවය grow කරගන්න පුළුවන්. මම හිතන්නේ ඒක ටිකක් හොඳයි කියලා. හැබැයි YouTuber කෙනෙක් වෙන්නම් බලන්න කරන්නේ ඉතින් YouTuber වගේ සෙනඟ ගෙන්න ගන්න ඕනේ. හරි හරි. එතකොට තමයි මේ ප්‍රබෝධ දැන් ඔයා අර ලංකාවේ ප්‍රමුඛ පෙළේ channels කරන කට්ටියත් එක්ක එකතු වෙලා වැඩ කරන කෙනෙක් විදියට මේ සාමාන්‍යයෙන් YouTubers ලා විදියට ඒගොල්ලෝ කරන වැරදි වා දකලා ඇතිනේ මේ වැරදි මේගොල්ලෝ කරනවා කියලා. අපිට පොඩ්ඩක් කියන්න කොයි වගේ වැරදිද ඔයා දකින්නේ? ඔව් මං ගොඩක්ම දකින අරත තමයි ගොඩක් අය ඉතාලම කැමැත්ත YouTube channel එකක් පටන් ගන්නවා ටික දවසකින් channel එකක් අතරලා දාන සිද්ධි මං ගොඩක් දැකලා තියෙනවා. හරි. ඒකට හේතු විතර මම දකින්නේ අපි channel එක ඔන්න එහෙන ආසයන් පටන් ගන්නවා. පටන් අපි අපිටම ටාගට් සෙට් කරගන්නවානේ. අපි හිතා ගන්නවා හරි මම මාසිකව සබ්ස්ක්‍රයිබර්ස් 1000ක් ගන්නවා. මම මාසිකව watch hours 1000 ගන්නවා. අර ඒ වගේ අපි අපිටම දාගන්න ටාගට්ස් අපිට achieve කරගන්න බැරි වුණොත් අපි එතනදී අනේ මට මේක බැරිුණා නම් එහෙම ඇත්තටම දාන පැත්තකට එනවා. මම recommend කරන්නේ ඒ ටාගට්ස් මොකද අපිට control කරන්න බැහැනේ. දැන් හිතන්න සබ්ස්ක්‍රයිබර්ස් 1000ක් ඔයාගේ channel එකට කොච්චර ඉක්මනට එනවද කියන එක තීරණය කරන්නේ ඔයා නෙමෙයි. ඒක තීරණය ඔයාගේ audience එක. ඔයාගේ audience එකට පුළුවන් ඔයා කොච්චර ඉක්මනට grow කරනවද, ඔයා grow කරන්න නැතු ඉන්නවද වගේ දේවල් තීරණය කරන්නේ. හැබැයි ඔයාට පුළුවන් ඔයාගේ පාලනය කරන්න පුළුවන් දේවල් ටික කන්ට්‍රෝල් කරන්න. ඒ කියන්නේ හිතන්න ඔයා සතියකට එක වීඩියෝයක් දානවා. මාසෙකට වීඩියෝ 4ක් දානවා කියන එක ඔයාට කන්ට්‍රෝල් කරන්න පුළුවන් ටාගට් එකක් යන්නේ. ඔව්. අන්න ඒ වගේ ටාගට්ස් තියන් ඔයාට කරුත් ඔයාට ඉතම සතුටින් YouTube ගමනේ යන්නත් පුළුවන්. තව දෙයක් තමයි සමහර අය හිතන් ඉන්නවා මේ YouTube channel එකක් කරන්න තියෙන හොඳම කැමරා එක ගන්න ඕනේ, හොඳම sound equipment ඕනේ. එහෙම කතන්දර නැහැ. ඔයාට තියෙන්නේ normal phone එකක්ද පුළුවන් උඩරම content quality එකකින් record කරන්න. record කරලා YouTube දාන්න. ඒ සම්හරක අදරත් ඉන්න ලෝකේ මේ ෆෝන් එක නිකන් සෙල්ෆි විදිහට තියන් රෙකෝඩ් කරලා මාර ගේමක් ගහපු මේ ඒකින්ද ඔයාගා ඩිවයිසස් නැහැ මේ කරන්න ක්‍රම නැහැ ඒවා නිදහසට හේතු නෙමෙයි මේ ඔයා YouTube channel එක කරන්න කැමතනම් හිතේ තින්න එපා plan එකක් මොකරි හොඳ structure තියාගන්න වැඩේ පටන් ගන්න දිගටම content දාන්න subscribe videos බලවද නැද්ද කියන එකට වඩා ඔයා content දාන එකට focus කරන්න එතකොට දැන් ඔයා ඇවිල්ලා දැන් ලංකාවේ ගොඩක් ජනප්‍රිය channels වලට මේ මැනේජ් කරන කෙනෙක් විදිහට ප්‍රශ්නයක් ආවම ඒගොල්ලන්ට උදව් කරන කෙනෙක් විදිහට ඔයාගෙන් බලන් ඉන්න කෙනෙක්ට ගන්න පුළුවන් අනිත් සර්විසස් මොනවද? දැනට මම social media consultant, social media strategies සහ channel management ඔය දේවල් තමයි මේන්ලි කරන්නේ. ඊට අමතරව music business පැත්තෙන් ඔය copyright management, එතකොට music distribution part එකේම හැල කරනවා. ඉතින් ඔය වගේ දේවල් මම හිතන්නේ social media සම්බන්ධ මොකක් හරි strategy එකක් හදාගන්න එහෙම නැත්නම් තමන්ගේ කන්ටෙන්ට් එකක් තව මිනිස්සුන්ට යවන්න කොහොමද කියලා කතා කරගන්න දේවල් වලට. ඒ කියන්නේ ප්‍රශ්නයක් ආවම විතරක් නෙමෙයි අපි ගාවට එන්න ඕනේ. ඔව්. ඊට වඩා දේවල් අපි කරන්නේ ඒ කියන්නේ strategies, ඒ කියන්නේ ගොඩක් වෙලාවට music වලදී
කොහොමද සින්දුව තව අතරට යවන්නේ එහෙම නැත්නම් තමගේ බිස්නස් එකේ තියෙන සර්විස් එක ප්‍රොඩක්ට් එක කොහොමද තව අතරට යවන්නේ ඒ වගේ දේවල් වලට මම කන්සල්ට් කරනවා එහෙම නැත්නම් ස්ට්‍රැටජිස් එමත් අපි හදනවා ඒ වගේ මොනාලි චැනල් එකේ මොනාලි ප්‍රශ්නයක් ආවත් පාවරිච් කරන්න පුළුවන් පුළුවන් හරි අවසාන වශයෙන් ඔබ කනෙක්ට් වෙනවා නම් කොහොමද අපි කනෙක්ට් වෙන්න ඕනේ මාව කන්ටැක්ට් කරගන්න තියෙන ලේසිම ක්‍රමයක් තමයි මගේ ඊමේල් එකට ඔයගේ තියෙන ප්‍රශ්න හෝ මට කියන්න තියෙන දේ විස්තරාත්මක එව්වොත් මම අනිවාර්යෙන් සමන් රිප්ලයි කරනවා එහෙම නැත්නම් මා Facebook Instagram වලින් කන්ටැක්ට් කරගන්න පුළුවන් හැබැයි සමහරක පොඩක් රිප්ලයි කරන්න අමාරු වෙන මැසේජස් ගොඩක් ඉඳ බට් මම පුළුවන් උපරිමයෙන් හැමෝටම රිප්ලයි කරන්න ට්‍රයි කරනවා හරි ගොඩක් දේවල් අපි ඉගෙන ගත්ත channel එකක් කරන එකකොට මේ වගේ ප්‍රශ්න වලට උත්තරත් අපි දරන් ඉන්න ඕනේ අපි හිතන්නේ නැහැ සාමාන්‍ය අපි හිතන්නේ කොහොමද grow කරලා සල්ලි අම ගන්න එක විතරයි දැන් මේ වගේ ප්‍රශ්නත් තියෙනවා බොහොම ස්තුතියි ගොඩක් දේවල් අපි ඉගෙන ගත්තා බොහොම ස්තුතියි ඔයාලා ඉන්වයිට් කරාට හරි YouTube කියන්නේ තවත් එක social media app එකක් නෙමෙයි YouTube කියන්නේ ඔයාගේ personal brand එක ඔයාගේ business එක ඔයාගේ target audience එකට reach කරන්න පුළුවන් powerful tool එකක් asset එකක් content machine එකක් dollar gain තෝතන්නක් ඕනම කෙනෙක්ට කොහෙ හිටියත් මේ YouTube මේ free powerful tool එක පාවිච්චි කරලා තමන්ගේ audience එක reach කරන්න පුළුවන් එකම දේ තමයි මේක කරන්න ඔයාට knowledge එක තියෙනවා knowledge එක නැතුව මේක කරන්න ගියොත් තමයි ගොඩක් කට්ටිය කියන්නේ මම වීඩියෝස් දානවා ඒත් views එන්නේ නැහැ මොකද්ද මෙතන තියෙන ප්‍රශ්නේ මොන දේ කරන්නත් කලින් මේ YouTube platform එක වැඩ කරන්නේ කොහොමද පිළිබඳව ඔයාට මනා දැනුමක් තියෙන්න ඕනේ ඉතින් ලොකු business තුලින් කොහොමද ඔයා වාගේ channel එක build කරන්නේ බිඳුවේ ඉඳන් මේක grow කරන විදිය මේකට අවශ්‍ය concepts frameworks patterns strategies tactics action plans steps මේ හැම දෙයක්ම පියවරෙන් පියවර වට ගැඹුරින් ඉගෙන ගන්න පුළුවන් විදියට කෝස් එකක් අපි design කරලා තියෙනවා chapters 23කට වැඩියෙන් පැය 3කට වැඩියෙන් යනවා මේ කෝස් එක affordable price එකකට ඔයාට මේක purchase කරන්න පුළුවන් මේකට අවශ්‍ය payment එක කරන්න විදි දෙකක් තියෙනවා ඒ විදි දෙකත් description එකේ ගිහිල්ලා බලන්න මේ හැම දෙයක්ම තියෙනවා යන description එකට description එකෙන් ගිහිල්ලා link එකට access වෙලා මේ course එක ඔයාට purchase කරන්න පුළුවන්